උන්වහන්සේ පැවසු වචනේ ඔව් අදහනවා ස්වාමින් වහන්සේ තුලේ ස්ථිර කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා මේ අම්මා කියනවා දුවගේ ස්වාමපුරුෂයාගේ ව්‍යාපාරයේ කඩාවැටීමේ අත්දැකීම ඒ අනාවරණය අයිති කරගෙන උන්වහන්සේගේ ආශිර්වාදයේ ආදරය අද්දවස අධ්‍යක් කියලා ස්තුති ස්වාමිනී ප්‍රශංසා වේවා හලෙලුයි හලෙලුයි නොකල වරදකට අහුවෙලා ඉන්න කෙනෙක්ව ස්වාමින් වහන්සේ ඒ නිදහස් කරනවා කියලා දුන්නු වචනය අදහනවා ස්වාමින් වහන්සේ තුල ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා මේ අම්මා කියනවා කන් දෙක බ්ලොක් වෙලා තියෙනවා සෙමහින්ද ඒ අනාවරණය මේ අම්මායිති කරගෙන අද ස්වාමින් වහන්සේ ප්‍රශංසා කරන හලෙලුයා හලෙලුයා ප්‍රශංසා වස්සෝ අවුරුදු පහක් තුල විසිරී ගිය දරුවන් උන්වහන්සේ එකතු කරලා දෙනවා කියලා උන්වහන්සේ පොරොන්දු වුණා ඒ වචනේ අදහනවා ඒ වචනේ උන්වහන්සේ තුල පළ දරන බවට ඇදහිල්ලෙන් ඇය ස්වාමින් වහන්සේට ප්‍රශංසා කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා සති දෙකකට ඉස්සෙල්ලා මේ අමගේ ප්‍රශ්න වෙනින් ස්වාමීන් වහන්සේ කතා කරලා අද වෙනකොට මේ ප්‍රශ්න විසඳලා තියෙන නිසා ස්වාමීන් වහන්සේ ප්‍රශංසා කරමු හලෙලුයා හලෙලුයා ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ දියවැඩියා රෝගයට අවුරුදු 15ක් තිස්සේ බෙහෙත් ගන්නවා නමුත් උන්වහන්සේගේ වචනය අද අහදා ගන්නවා උන්වහන්සේ වචනේ ප්‍රකාරම ඇයව සුව කරනවා කියලා උන්වහන්සේට ප්‍රශංසා කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ අනාවරණය කරව සරත් කියන වචනේ මේ තාත්තා ඕගේ තාත්තා වෙනුවෙන් අයිති කරගත්තා අයිති කරගෙන උන්වහන්සේගේ ආශිර්වාදේ ඔහු වෙත යවන්නේ අද මේ මොහොත ඒ ආලපේ මොහොතක් නිසා උන්වහන්සේට ප්‍රශංසා කරමු හලෙලුයා හලෙලුයා ප්‍රශංසා වේවා ස්වාමින් වහන්සේ අනාවරණය කළ ව්‍යාපාරයක් නැවති තිබෙනවා ඇයි අයිති කරගන්නවා එය නැවතත් උන්වහන්සේ තුල ව්‍යාපාරය නැවතත් ගොඩනගන්න දිනු වෙන්න උන්වහන්සේ අතහිත දෙනවා කියලා අපි උන්වහන්සේට ප්‍රශංසා කරමු ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා සරත් කියන නම කියලම ස්වාමීන් වහන්සේ මේ තාත්තට කතා කරලා උන්වහන්සේ ජීවමාන ජේසුමයි කතා කරුවේ කියලා ඒ අත්දැකීම නිසා උන්වහන්සේ මේ මොති ස්තුති කරමු හලෙලුයා ස්තුති ස්වාමී ප්‍රශංසා වේවා ස්වාමී ඒ වගේම ව්‍යාපාරයක් පටන් අරන් නැවතත් එම ව්‍යාපාරය දෙන්න සිද්ධ වෙලා උන්වහන්සේ ඇයව ආශිර්වාද කරනවා කියලා කියපු මේ වචනය ස්වාමින් වහන්සේ තුල අදහනවා උන්වහන්සේට ප්‍රශංසා කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ව්‍යාපාරය කඩාවැටීමේ අත්දැකීම මේ දුවට ඒ අනාවරණය ස්වාමින් වහන්සේ දීලා දින දා ගන්න විවාහයට සූදානම් වෙලා ඉන්නකොට උන්වහන්සේ දුන්න අනාවරණය අයිති කරගෙන අද ඒ ස්වාමීන් වහන්සේ මේ මොහොතේ ප්‍රශංසා කරන්න මේ දුව ඇවිල්ලා තියෙනවා ස්තුති ස්වාමිනී හලෙලුයා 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 ස්තුති ස්වාමිනී මේ අම්මා කියනවා ගෙදර අන්ධකාරයක් ඇවිල්ලා ඒ අද වචනේ ඇවිල්ලා වචනේ ස්වාමීන් වහන්සේගම ආපු නිසා ඒක අයිති කරගත්ත ඒ වගේම බැංකුවේ ප්‍රශ්නයක් ඇවිල්ලා ඒ පිළිමද එය මනස්ථාපනින් උන්වහන්සේගේ ආශිර්වාදය අයිති කරගත්ත කියලා ඒ නිසා ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරමු හලෙලුයා හලෙලුයා ස්තුති මේ අම්මා ප්‍රකාශ කරනවා ස්වාමීන් වහන්සේ වචනයක් දුන්නා සෙම අමාරුව තියෙන කෙනෙක් සුව කරනවා කියලා එවලේ මේ ලේන්සුව තිබ්බම ඇයට කැස්සක් ආවා ඒ සෙම ගුලියම ගියා කියලා ස්වාමින් වහන්සේ තුල ඒ අයිති කර ගැනීම තුල උන්වහන්සේ සුව කරා කියලා උන්වහන්සේට ප්‍රශංසා කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ඒ වගේම සෙම අමාරු නිසා කන බ්ලොක් වෙලා මේ අම්මගේ සහෝදරයට අම්මා අයිති කරගත්ත ඒ සහෝදර වෙනුවෙන් අනාවරණ ඒ නිසා අපි උන්වහන්සේට ස්තුති කරමු ස්තුති ස්වාමිනී ප්‍රශංසා වේවා ස්වාමී වහන්සේ සෙම අමාරුව දියවැඩියා ඒ වගේම විවාහය ප්‍රමාද වෙලා ඉන්න අය සඳහා ඇය මැදිහත්ව යාඥා කරා ස්වාමින් වහන්සේ මැදිහත් වීමට පිළිතුරු දුන්නා කියලා ස්වාමින් වහන්සේට ස්තුති ප්‍රශංසා කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා කලින් දවසක වචනයක් මේ අම්මා අයිති කරගත්තා පවුලේ සහෝදරයන් සියල්ලම එකතු වෙලා උන්වහන්සේගේ ආශිර්වාද දානය කරපු නිසා මේ අද මේ මොහොතේ ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරමු හලෙලුයා ප්‍රශංසා වේවා ස්තුති ස්වාමීන් වහන්සේ ව්‍යාපාරය ගැන ස්වාමින් වහන්සේ කතා කරා
ඒ නැවත දෙන්නද කියලා දෙගිඩියාවෙන් ඉන්න විට උන් වහන්සේගෙන් පිළිතුර ලැබුණා උන් වහන්සේ අතුලාන්තයටම පිළිතුර දුන් නිසා ස්වාමින් වහන්සේට ප්‍රශංසා කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා නොකල වරදක් නිසා ඇයට පිළිතුරු දෙන්න වෙලා ස්වාමින් වහන්සේ ඇයට කතා කරා ඇගේ අතුලාන්තයටම කතා කරමින් ස්වාමින් වහන්සේව ශක්තිමත් කළ බවට උන්වහන්සේට ප්‍රශංසා කරනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා